Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. අද දවසේ මම ඔබට උගන්වන්න යන්නේ simple past tense passive voice භාවිතය. මීට කලින් වීඩියෝ එකෙන් මම ඔබට simple present tense passive voice භාවිතය ඊටාම සරලව, ඊටාම පැහැදිලිව ඔබට කියලා දුන්නා. ඔබ මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් මේ ඉහත තියෙන කාඩ් එකෙන් ඔබට පුළුවන් මේ වීඩියෝ එක නරඹන්න. ඒ වීඩියෝ එකෙන් ඔබට හොඳ අදහසක් ගන්න පුළුවන් simple present tense passive voice භාවිත කරන ආකාරය. හොඳයි. ඔබ passive voice වාක්‍ය නිර්මාණය කරන විට මෙන්න මේ කරුණු ගැන හොඳින් අවධානය යොමු කළ යුතු වෙනවා. අනිවාර්යයෙන්ම passive voice වාක්‍යයක් නිර්මාණය කිරීමේදී කර්මය නොයසේනම් object වාක්‍යයේ මුලින් තැබිය යුතු වෙනවා. ඒ වගේම ක්‍රියාපදය verb එක අනිවාර්යෙන් තැබිය යුතු වන්නේ past participle ස්වරූපයෙන්. මම මීට කලින් වීඩියෝ එකේදී ඒ සෑම සියලු දෙයක්ම ඔබට කියලා දුන්නා. ඒ වගේම මම ඔබට මතක් කළා ක්‍රියාව කරන්නා වාක්‍යයට සම්බන්ධ කරනවා නම් by කියන නිපාත පදයේ භාවිත කරමින් ක්‍රියාව කරන්නා වාක්‍යයට සම්බන්ධ කළ හැකි වෙනවා. සෑම අවස්ථාවකදීම ක්‍රියාව කරන්නා වාක්‍යයට passive voice වලදී සම්බන්ධ කළ යුතු වන්නේ නැහැ. අවශ්‍ය නම් පමණක් ක්‍රියාව කරන්නා වාක්‍යයට සම්බන්ධ කළ හැකි. හොඳයි. simple past tense passive voice වාක්‍ය නිර්මාණය කරන විට මෙන්න මේ තිරයේ දිස්වෙන ස්ට්‍රක්චර් එක තමයි අපි භාවිත කරනු ලබන්නේ. පළමුව object, ඉන්පසුව was were අපි භාවිත කරනු ලබනවා. ඉන්පසුව අනිවාර්යයෙන්ම verb එක past participle ස්වරූපයෙන් තැබිය යුතුම වෙනවා. හොඳයි. අපි මෙන්න මේ ස්ට්‍රක්චර් එකට simple past tense passive voice වාක්‍ය ටිකක් නිර්මාණය කරමු. මම පළමුවෙන්ම ඔබට දෙන්නේ simple past tense active voice වාක්‍යයක්. මෙන්න මේ වාක්‍ය බලන්න. They painted the house. They own painted කියන්නේ paint කළා, තීන්තාලේප කළා, the house නිවසේ. They painted the house. own නිවස paint කළා. මේ වාක්‍ය කොහොමද අපි passive voice වලින් ලියන්නේ? මම ඔබට කියවනේ වාක්‍යයේ කර්ම පදය නොයසේනම් object වාක්‍යයේ මුලට ගත යුතු වෙනවා passive voice වාක්‍ය නිර්මාණය කිරීමේදී. මේ වාක්‍යයේ object තමා the house. එහෙනම් අපේ passive voice වාක්‍ය නිර්මාණය කිරීම සඳහා the house වාක්‍ය මුලට ගන්නවා. the house ට පස්සේ අපි ගන්නේ was සහ were කියන දෙකෙන් කවුද? අපි ගන්නේ was. the house was ට පස්සේ අපේ ක්‍රියාපදයේ past participle ස්වරූපය තියන්නේ. paint කියන ක්‍රියාපදයේ past tense ස්වරූපය painted, past participle ස්වරූපයත් paintedමයි. එහෙනම් the house was painted by them. ක්‍රියාව කරන්නා වාක්‍යයට සම්බන්ධ කරන විට අපි by කියන preposition එක භාවිත කරනවා. The house was painted by them. The house was painted by them. හොඳයි. අපි තවත් වාක්‍යයකට අවධානය යොමු කරමු. King Kashyapa built the Sigiriya. කාශ්‍යප රජතුමා සීගිරිය හැදුවා. King Kashyapa built the Sigiriya. built කියන්නේ හදනවා. එහි අතීත කාලය built හැදුවා. කාශ්‍යප රජතුමා සීගිරිය හැදුවා. කොහොමද මේ වාක්‍ය passive voice වලින් කියන්නේ සීගිරිය හැදුවේ කාශ්‍යප රජතුමා විසින් කියලා? අපි මුලට ගන්නවා the Sigiriya. ඊට පස්සේ අපි තියනවා was. the Sigiriya was. අපි were ගන්නේ බහුවචන පද සමග. එහෙම නැත්නම් object plural නම් තමයි, බහුවචනයි නම් තමයි අපි were භාවිත කරනු ලබන්නේ. the Sigiriya was built කියන ක්‍රියාපදයේ past tense එක built, past participle ස්වරූපයත් built-මයි. the Sigiriya was built by King Kashyapa. සීගිරිය හැදුවේ කාශ්‍යප රජතුමා විසින්. the Sigiriya was built by King Kashyapa. හොඳයි. මම කියවනේ passive voice වාක්‍යවලදී ක්‍රියාව කරන්නා අවශ්‍ය නම් පමණයි සඳහන් කරන්න කියලා. අපි මෙන්න මෙහෙම වාක්‍යයක් කියමු. සීගිරිය හැදුවේ 5 වෙනි සියවසේ. මේ අදහස කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? passive voice simple past tense භාවිත කරලා. අපි ආරම්භ කරන්නේ පෙර ආරම්භ කර ආකාරයටමයි. The Sigiriya was built
සීගිරිය හැදුවේ 5 වෙනි සියවසේදී in the 5th century. The Sigiriya was built in the 5th century. සීගිරිය හැදුවේ 5 වෙනි සියවසේදීය. ඊටම පැහැදිලි ඒ වාක්‍යයේ ක්‍රියාව කරන්නා වාක්‍යයට සම්බන්ධ කරලා නැහැ. by King Kashyapa යනුවෙන් වාක්‍යයට සම්බන්ධ කරන්න අවශ්‍ය නැහැ. මොකද හැමෝම දන්නවා සීගිරිය හැදුවේ කාශ්‍යප රජතුමා විසින් කියලා. The Sigiriya was built in the 5th century. සීගිරිය හැදුවේ 5 වෙනි සියවසේදී. හොඳයි. අපි තවත් වාක්‍යයකට යමු. They built this temple. ඔවුන් මේ පන්සල හැදුවා. They built this temple. ඉස්සලා වගේම තමයි මේ වාක්‍ය කොහොමද passive voice කරන්නේ? This temple අපි ඉස්සරහට ගන්නවා. This temple was built by them. This temple was built by them. මේ පන්සල හැදුවේ ඔවුන් විසින්. අපි මෙන්න මෙහෙම අදහසක් කියමු. මේ පන්සල හැදුවේ 1925. කොහොමද මේ වාක්‍ය simple past tense passive භාවිත කරමින් කියන්නේ? This temple was built in 1925. This temple was built in 1925. මේ පන්සල හැදුවේ 1925. ක්‍රියාව කරන්න අවශ්‍ය නම් පමණමයි වාක්‍යයට සම්බන්ධ කරන්නේ. හොඳයි අපි තවත් අලුත් වාක්‍යයකට අවධානය යොමු කරමු. Martin Wickramasinghe wrote Gamperaliya. Martin Wickramasinghe wrote Gamperaliya. Martin Wickramasingheයන් Gamperaliya ලිව්වා. Gamperaliya ලිව්වේ Martin Wickramasingheයන් විසින් කියලා කොහොමද past tense එකෙන් passive voice ස්වරූපේ භාවිත කරමින් කියන්නේ? අපි ඉස්සරහට ගන්නවා Gamperaliya. Gamperaliya was written by Martin Wickramasinghe. write කියන ක්‍රියාපදයේ past participle ස්වරූපය written. write, wrote, written. Gamperaliya was written by Martin Wickramasinghe. Gamperaliya was written by Martin Wickramasinghe. Gamperaliya ලිව්වේ මාටින් වික්‍රමසිංහයන් විසින්. මං හිතනවා ඔබට ඉතාම සරලව තේරෙනවා කියලා simple past tense passive voice වාක්‍ය නිර්මාණය කරන්න. හොඳයි අපි තවත් වාක්‍යයකට අවධානය යොමු කරමු. They held the meeting yesterday. ඔවුන් රැස්වීම ඊයේ පැවැත්තුවා. They held ඔවුන් පැවැත්තුවා the meeting රැස්වීම yesterday ඊයේ. Simple past tense active voice වාක්‍යයක්. They held the meeting yesterday. ඔවුන් රැස්වීම ඊයේ පැවැත්තුවා. කොහොමද කියන්නේ රැස්වීම ඊයේ පැවැත්තුවා කියලා? ක්‍රියාව කරන්න අපි වාක්‍යයට සම්බන්ධ නොකර ඉමු. රැස්වීම ඊයේ පැවැත්තුවා. hold කියන්නේ පවත්වනවා. එහි අතීත කාලයේ held past tense ස්වරූපයේ held past participle ස්වරූපයත් heldමයි. රැස්වීම the meeting ඊට පස්සේ අපි ගන්නේ was. The meeting was held yesterday. රැස්වීම ඊයේ පැවැත්තුවා. The meeting was held yesterday. හොඳයි මං හිතනවා ඔබට හොඳින් අවබෝධ වෙනවා ඇති simple past tense passive වාක්‍ය නිර්මාණය කරන ආකාරය. හොඳයි කොහොමද අපි මෙන්න මෙහෙම අදහස් කියන්නේ? මාව තෝරගත්තා, මට ආරාධනා කළා, ඔහු අත්අඩංගුවට ගත්තා. මෙන්න මෙවැනි අදහස් කියන්නේ අපි passive voice simple past tense භාවිත කරලා. ඔබට තේරුම් ගැනීමේ පහසුවට මම active voice වාක්‍ය දීලා තමා passive voice ස්වරූපයට ඔබේ අවධානය යොමු කරන්නේ. මෙන්න මේ බලන්න. ඔවුන් මට ආරාධනා කළා. They invited me. ඔවුන් මට ආරාධනා කළා. They invited me. කොහොමද කියන්නේ? මට ආරාධනා කළා ඔවුන් විසින් කියලා. මේ වාක්‍යයේ මුලට එනකොට I වෙනවා. එතකොට මට ආරාධනා කළා I was invited. I was invited by them. ඔවුන් විසින් මට ආරාධනා කළා. අපි ඔවුන් විසින් කියන එක අයින් කරමු. මට ආරාධනා කළා I was invited. ඔබ හොඳින් මතක තියාගන්න I invited කීවොත් මම ආරාධනා කළා. I was invited කීවොත් මට ආරාධනා කළා. එහෙනම් කොහොමද කියන්නේ? මාව තෝරගත්තා කියලා. මාව තෝරගත්තා. I was selected. මාව තෝරගත්තා. I was selected. කොහොමද කියන්නේ?
මට දඩුවම් කළා. ඒ විදිහමයි. I punished නෙවෙයි. I punished කිව්වොත් මම දඩුවම් කළා. මම මේ කියන්නේ මට දඩුවම් කළා. කොහොමද කියන්නේ? I was punished. I was punished. මට දඩුවම් කළා. කොහොමද කියන්නේ මෙන්න මේ වාක්‍ය? ඔහුව අත්අඩංගුවට ගත්තා. He arrested නෙවෙයි. ඔහුව අත්අඩංගුවට ගත්තා. He was arrested. හොඳින් මතක තියාගන්න. He was arrested. ඔහුව අත්අඩංගුවට ගත්තා. හොඳයි මම හිතනවා simple past tense passive voice භාවිතය ඊටාම සරලව ඔබේ මනසට යන්න ඇති කියලා. අපි ඊළඟ වීඩියෝ එකෙන් simple future tense passive voice භාවිතය නිවැරදිව භාවිත කරන ආකාරය ඉගෙන ගමු. හොඳයි එහෙනම් හැමෝම පරිස්සමින් ඉන්න. Have a nice day. Bye.